ආයිබෝවන් ඔන්න ඔයාලා එකතුල ඉන්නේ තිසර බ්‍රෝ YouTube channel එකත් එක්ක. ඉතින් ඔන්න අද සුපුරුදු පරිදි මං තවත් අලුත් වීඩියෝ එකක් ඔයාලට අරගෙන ආවා. ඉතින් මේක ටිකක් විශේෂයි. ඔයාලා හිතුවද ඔයාලගේ ස්මාර්ට්ෆෝන් එකෙන් pixel LED control කරන්න පුළුවන්ද කියලා. ඉතින් ඔන්න අද මං Arduino project එකක් අරගෙන ආවා අපි කොහොමද ස්මාර්ට්ෆෝන් එකෙන් pixel LED control කරන්න කියලා. ඉතින් මේක Bluetooth හරහා තමයි control කරන්නේ. ඉතින් මේකට පොඩි app එකක් තියෙනවා. ඉතින් මම මේ හැමදේම සරලව ඔයාලට මේ වීඩියෝ එකේදී කියලා දෙනවා. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන රතු පාට බටන් එක ඔබලා subscribe කරන්න. ඒ වගේම මතකතුව පහළ තියෙන bell icon එක දාලා තියෙන මම දාන මේ වගේ අලුත් වීඩියෝ බලන්න පුළුවන් වෙන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව අපි කොහොමද Bluetooth වලින් pixel LED phone එකෙන් control කරන්නේ කොහොමද කියලා බලන්න. මේ තියෙන අපේ ප්‍රොජෙක්ට් එකට අවශ්‍ය වෙන දේවල් අපිට මෙන්න මේ වගේ HC06 වර්ගයේ Bluetooth module එකක් අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලට HC05 වර්ගය උනත් ප්‍රශ්නයක් නැහැ. ඉතින් මෙන්න මේ වගේ Bluetooth module එකක් අවශ්‍ය වෙනවා අද අපේ ප්‍රොජෙක්ට් එක නිර්මාණය කරන්න. ඒ වගේම Arduino board එක අවශ්‍ය වෙනවා අපිට ප්‍රෝග්‍රෑම් එක අප්ලෝඩ් කරලා තියාගන්න. ඒ වගේම අද මම pixel LED Bluetooth වලින් control කරන හින්දා මෙන්න මේ වගේ pixel LED script එකක් මම අද යොදා ගන්නවා මේ වැඩේට. ඉතින් ඔයාලට මේක රෝලක් විදිහට මිලදී ගන්න පුළුවන්. නැත්නම් මේ විදිහට බල්බ් ගාන ගණන් කරලා මේ විදිහට කෑල්ලක් අපිට ගන්නත් පුළුවන්. ඉතින් ඊට පස්සේ අරගත්තාන් පස්සේ මෙන්න මේ වගේ කොටසක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එතනට මම මේ කොනෙන් මේ විදිහට වයර් එක පාස් කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලා මේක මෙලදී ගත්තාන් පස්සේ ඔයාලා පේනවාද මෙන්න මේ පොඩි ඊතලයක් තියෙන. ඉතින් ඒ data මේ පැත්තෙන් මෙහෙට ගමන් කරනවා කියලා තමයි තියෙන්නේ. ඉතින් ඒ විදිහට ඒ හරි පැත්ත බලලා අපි මේ විදිහට වයර් පාස් ගන්න ඕන. ඉතින් මෙතන බල්බ් 20ක් තියෙනවා. ඉතින් අපිට මේ බල්බ් 20 කන්ට්‍රෝල් කරගන්න තමයි ප්‍රෝග්‍රෑම් එක අපි ලියලා හදා ගන්න ඕන. ඉතින් මම මෙතන මේ විදිහට ජම්ප් වයර් තුනක් සම්බන්ධ කරගත්තා. ඔයාලා මතක තියාගන්න data යන්නේ මෙන්න මේ පොඩි ඊතරේ තියෙන පැත්තට කියලා. ඉතින් ඒ විදිහට තමයි අපි මෙතන මේ වයර් එක පාස් ගන්න ඕන. හරි දැන් තියෙන අපිට මේකේ කනෙක්ෂන් ටික සම්බන්ධ කරගන්න. ඉතින් ඉස්සෙල්ලා මම Bluetooth module එකේ වයර් සම්බන්ධ කරගෙන ඉන්න. ඉතින් මේකේ ඔයාලට pins මතක ඇති මම කලින් lesson එකකුත් කරා. ඉතින් මෙතන තියෙනවා RX pin එක, ඒ වගේම TX pin එක, ඒ වගේම ground එක තියෙනවා. ඒ වගේම මෙතන 5 volt VCC in එක තියෙනවා. ඉතින් මම ඉස්සෙල්ලා මෙතනට වයර් දෙක සම්බන්ධ කරගන්න මෙන්න මේ වගේ. මම ඉස්සෙල්ලාම වයර් දෙක මෙහෙම සම්බන්ධ කරගෙන ඉන්නම්. මම මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්නවා අපේ ground එකටයි VCC එකටයි. ඉතින් 5 volt වෙනකන් දෙන්න පුළුවන්. ඉතින් මම මේක මෙහෙම සම්බන්ධ කරගෙන ඊට පස්සේ අපි මේක Arduino board එකට සම්බන්ධ කරන්න ඕන. ඉතින් ඔයාලට මතක ඇති මම ground එක ගත්තේ කළු පාට වයර් එක. එතකොට මම කළු පාට වයර් එක සම්බන්ධ කරනවා මෙතන ground එකට මේ විදිහට. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති VCC එක 5 volt තියෙන. එතකොට VCC එක අපි 5 volt එකට සම්බන්ධ කරගන්න ඕන. නමුත් මම LED script එක සම්බන්ධ කරන හින්දා මම එතන අද පාවිච්චි කරන්නේ මෙතන 3.3 voltage එකක් තමයි අපි මෙතනට ලබා දෙන්නේ. ඒ හින්දා මම ඒක ඒ විදිහට සම්බන්ධ කරා. ඊට පස්සේ ඔයාලට මතක ඇති අපි Bluetooth module එක Arduino board එකට සම්බන්ධ කරන්නේ RX TX pin මාරු කරලා. ඉතින් ඒ හින්දා අපි මේක RX TX pin මාරු වෙන විදිහටම සම්බන්ධ කරන්න පුළුවන් ක්‍රමයක් තමයි මම මේ කියා දෙන්නේ. ඉතින් මෙන්න මේක මේ විදිහට මෙහෙම සම්බන්ධ කරන් පස්සේ ඔයාලට පේනවා ඇති අපේ Arduino board එකේ RX TX pin. එතකොට මේ පැත්තට යන පස්සේ පේනවා ඇති මේකේ RX TX pin මාරු වෙලා තියෙන්නේ. එතකොට මේකේ උඩ RX තියෙන්නේ, මේකේ මෙතන TX තියෙන්නේ. එතකොට මේකේ මේ Arduino board එකේ RX එක තියෙන යට. එතකොට Bluetooth module එකේ TX එකට තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ. ඉතින් හරියට මේක මේ විදිහට RX TX මාරු කරලා තමයි සම්බන්ධ කරන්නේ. ඉතින් මේ විදිහට සම්බන්ධ කරගත්තාන් පස්සේ එතන කනෙක්ෂන් එක හරියටම හරි. හරි. දැන් තියෙන්නේ අපිට මෙන්න මේ WS2811 කියන මෙන්න මේ LED script එක. ඒ කියන්නේ මේ pixel LED මෙන්න මේ script එක අපි සම්බන්ධ කරගන්නවා Arduino board එකට. ඉතින් මේක මම අර කලින් කිව්වාගේ ඔයාලා data යන පැත්තට මෙහෙම wire pass කරගත්තාන් පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන ground එක නම් කරලා තියෙනවා. ඉතින් මේ ground එක මම අරගෙන Arduino board එකේ මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති ground එකක් තියෙනවා. ඉතින් මම ඒක මෙතනට මෙහෙම සම්බන්ධ කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මේකේ data pin එක මෙන්න මෙතන සලකුණු කරලා තියෙනවා මෙන්න මේ වගේද data pin එක. ඉතින් මම මේ data pin එක අරගෙන මම මගේ program එකේ තියෙන 8 වෙනි pin එක. එතකොට මම මේ 8 වෙනි pin එකට මම මේක මෙහෙම සම්බන්ධ කරනවා. හරි. ඊට පස්සේ අපිට තියෙන මේකට power එක දෙන්න. ඉතින් power එක දෙන්නේ 5 volt දෙන්න ඕන අපි මේ script එකට. ඉතින් මම 5 volt දෙන්න මේ විදිහට අපේ මේකේ වලට පේනවා ඇති 5 volt දෙන්න ඕන. ඉතින් මේ 5 volt එක අපි මේක සම්බන්ධ කරන්න ඕන මෙන්න මෙතන 5 volt වලට. හරි. ඉතින් ඔන්න ඔය විදිහට මම ඒක සම්බන්ධ කරා. ඔයාලා දකින්න ඇති. හරි. දැන් තියෙන අපිට මේකට අදාළ ප්‍රෝග්‍රෑම් එක ලියන්න. ඉතින් ඔයාලා දන්නවා අපි මේ බෝඩ් එකට ප්‍රෝග්‍රෑම් එක අප්ලෝඩ් කරගන්න කලින් අනිවාර්යයෙන්ම අපි RX TX pin ගලවලා තමයි ප්‍රෝග්‍රෑම් එක අප්ලෝඩ් කරන්නේ. ඉතින් මම ඒ හින්දා මෙතනින් Bluetooth module එක මෙහෙම ඉවත් කරන්නම්. ඊට පස්සේ අපි මේකට ප්‍රෝග්‍රෑම් එක අප්ලෝඩ් කරන්න ඕන. ඉතින් මම දැන් මේක මේ විදිහට Bluetooth module එක මෙහෙම ගලවලා
මං කම්පියුටරට අපේ මෙන්න මේ Arduino board එක සම්බන්ධ කරන්න. මේ තියෙන අපේ ප්‍රෝග්‍රෑම් එක. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන #include කියලා දාලා මම මෙතන ගොඩක් library මෙතන include කරගෙන තියෙනවා. ඉතින් මම එකින් එක හැඳුන්වුවත් එimhe ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන software serial.h කියන library එක මම අරගෙන තිනවා. ඒ වගේම wire.h කියන library එකත් මම අරගෙන තිනවා. ඒ වගේම මෙතන පේනවා ඇති ඔයාලට adafruit neopixel.h කියන library එකත් මම අරගෙන තිනවා. ඉතින් මේ libraries ටික ඔයාලට ගන්න පුළුවන්. ඔයාලා මෙන්න මෙතන step කියන තැනට යන එතන තියෙනවා include library. ඊට පස්සේ මෙන්න මේ manage library ගිහිල්ලා කියන් පස්සේ මෙන්න මේ වගේ window එකක් ඔයාලට on වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඒක මෙතනින් මේ විදිහට download කරලා ඉවරනන් පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ හැම නමක්ම search කරලා මෙතනින් ඔයාලට මේ library එක ගන්න පුළුවන්. ඉතින් ඒ හින්දා මම දැන් මෙතනට අරගෙන තියෙන හින්දා මම ඒක ගන්න හැටි කියා දෙන්නේ නැහැ. මම ඉස්සෙල්ලා lesson වල මේක කියා දුන්න එකින් එක. ඉතින් මෙතන ඔයාලට පුළුවන් search කරලා මේ නම search කරන් පස්සේ මේ විදිහට install කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ විදිහට ඔයාලා install කරගත්තාම පස්සේ මේ විදිහට මෙතනට include කියලා දාලා මෙතනට add කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන මෙන්න මේ software serial.h කියන library එකෙන් මෙතන ඔබ්ජෙක්ට් එකක් ක්‍රියේට් කරගෙන තිනවා. ඉතින් ඒ විදිහට තමයි ප්‍රෝග්‍රෑමින් එක පහළට මේ විදිහට ලියලා තින්නේ. ඉතින් මෙතන data pin එක මම ඔයාලට කිව්වා මතක ඇති මෙතන define කරගෙන තියෙනවා මගේ 8 වෙනි pin එක. ඒ කියන්නේ අපි pixel LED එක සම්බන්ධ කර data pin එක 8 වෙනි pin එක. හරි. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට පේනවා 20 කියලා දාලා තියෙනවා මගේ LED script එකේ බලු 20ක් තියුණා. එහෙනම් මම මෙතන 20 කියලා දාලා තියෙනවා. ඉතින් ඔයාලට මෙතන ඔයාලගේ script එකට අනුව මෙතන බලුක් ගන්න වෙනස් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔන්න ඒ විදිහට තමයි ප්‍රෝග්‍රෑම් එක මෙහෙම පහළට ලියලා තින්නේ. ඉතින් ඔයාලගේ libraries ටික මෙතනට include කරගත්තාන් පස්සේ මේක verify කරන්න පුළුවන්. ඉතින් මම මේක මේ විදිහට verify කරන්න. හරි ප්‍රෝග්‍රෑම් එකේ මොකුත් ප්‍රශ්නයක් නැහැ. අපිට දැන් මේක අප්ලෝඩ් කරන්න තියෙන්නේ. ඉස්සෙල්ලාම ඔයාලගේ tool වලට ගිහලා ඔයාලා බලන්න ඔයාලගේ Arduino board එක select වෙලාද කියලා. ඒ වගේම port එකත් හරියටම select වෙලාද පුළුවන් මේක අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් අප්ලෝඩ් කරන කලින් මතක් කරනවා අනිවාර්යයෙන්ම අපි Bluetooth module එකේ RX TX pin ගලවලා තියෙන්න ඕන. හරි. ඉතින් දැන් RX TX pin ගලවලා තින්නේ ඔයාලට පේනවා ඇති. මම Bluetooth module එක සම්පූර්ණයෙන්ම RX TX pin වලින් ගලවලා තින්නේ. ඉතින් මම දැන් මේක අප්ලෝඩ් කරන්න. ඔයාලට පේනවා ඇති. uploading done uploading. හරි. ඉතින් ඔන්න කෝඩ් එක අප්ලෝඩ් වුණා. දැන් තියෙන අපිට මේක කනෙක්ෂන් ටික නැවත සම්බන්ධ කරන්න. ඒ කියන්නේ අපි RX TX pin නැවත සම්බන්ධ කරන්න. ඉතින් අපි ඒක සම්බන්ධ කරමු. මම RX TX pin මෙහෙම සම්බන්ධ කරන්න. ඔයාලට මතක ඇති මම කලින් කිව්වා මේකේ RX TX pin අපි සම්බන්ධ කරන්න හැටි. ඉතින් මම Bluetooth module එක අරගෙන අර මම කලින් සම්බන්ධ කරපු විදිහටම මෙතෙන්ට ඔයාලට පේනවා ඇති RX TX pin හරියට මේ විදිහට සම්බන්ධ කරනවා. ඊට පස්සේ සම්බන්ධ කරාන් පස්සේ මෙන්න මේ විදිහට ලයිට් එක වේගෙන් බ්ලින්ක් වෙනවා. මොකද අපි තාම අපේ Android device එකට මේක කනෙක්ට් කරලා නැති හින්දා. හරි. දැන් අපි ඒකට කනෙක්ට් කරගමු. හරි. ඉස්සෙල්ලාම ඔයාලගේ ෆෝන් එකේ data on කරගන්න. ඉතින් මම Wi-Fi router එක මේ විදිහට on කරගන්න. අපිට data connection එක ගන්න ඕන හින්දා. ඊට පස්සේ අපිට තියෙන්නේ Play Store එකෙන් මේකට තියෙන app එකක්. ඉතින් මම Play Store එකට මේ විදිහට යනවා. ඊට පස්සේ ඔයාලට මෙතන search කරන්න තියෙනවා. මම මෙන්න search කරන විදිහට search කරන්න color LED ඔයාලට පේන ඇති color LED control කියලා මෙතන පෙන්නනවා. මම මේක මේ විදිහට click කරනවා. හරි. ඉතින් ඔයාලට පේන ඇති මෙතන ඉස්සෙල්ලාම ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ අපේ පළවෙනි result එක විදිහට එන්නේ මම මේ search කරපු app එක. ඉතින් මේක අපිට මෙහෙම click කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මේක Arduino සම්බන්ධවම තමයි හදලා තින්නේ. මෙතනින් මෙහෙම බලා ගන්න පුළුවන් app එක. හරි. දැන් තියෙන අපිට මේක install කරගන්න. ඉතින් මම මේක මේ විදිහට මෙහෙම click කරන්න. හරි. ඉස්සෙල්ලාම download වෙනවා. හරි. දැන් මේක අපිට open කරන්න පුළුවන්. මම මෙතන මෙහෙම open කරන්න. හරි. ඉතින් මෙන්න මේ විදිහට මේ app එක on වෙනවා. ඊට පස්සේ අපි මේකේ Bluetooth on කරගන්න ඕන අපේ phone එකේ. ඉතින් මම Bluetooth on කරගන්නම් මේ විදිහට. හරි. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන available device එකක් තියෙනවා. ඒ කියන්නේ අපේ මෙන්න මේ HC06 වර්ගයේ Bluetooth module එක මාගාව තියෙන්නේ. ඉතින් මම මේක connect කරගන්න ඕන ඉස්සෙල්ලා phone එකට. ඉතින් මම මේක මෙහෙම click කරන්න. හරි. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති pin number එකක් දෙන්න කියනවා. මෙන්න මේ HC06 එකේ.
ඉතින් මෙතන අපිට බිංදු 4ක් දීලා තියෙනවා නැත්නම් 1 2 3 4 තියෙනවා. ඉතින් මම 1 2 3 4 දෙන්නම් මෙහෙම. ඊට පස්සේ මේක ඕකේ කරන්න තියෙන්නේ. ඊට ඔයාලට පේනවා මෙතන pairing කියලා වැටලා තියෙනවා. හරි. දැන් මෙතන paired වුණා ඔයාලා දැක්කා. හරි. දැන් අපි ආයි නැවත app එකට යන්න ඕන. හරි. මේ තියෙන app එක. ඉතින් අපි දැන් මේක කනෙක්ට් කරගෙන ඉන්න ඕන ඉස්සෙල්ලාම. ඉතින් මම මෙතන මෙහෙම ක්ලික් කරන්නම්. ඊට පස්සේ ඔයාලට පෙන්වන්න ඇති මෙන්න මෙතන තියෙනවා HC06 Bluetooth module එක. ඉතින් මෙතන ඔයාලට පේනද වේගෙන් blink වෙන LED එක. ඉතින් මම දැන් මේකට කනෙක්ට් කරාන් පස්සේ හරියට කනෙක්ට් වුණාන් පස්සේ කමියුනිකේෂන් එක වුණාන් පස්සේ අතන අර ලයිට් එක තප්පර කීපයකට සැරයක් තමයි වැඩ කරන්නේ. ඉතින් කනෙක්ට් වෙන්නේ නැහැ කියන අපි නැවතත් බලමු try කරලා. හරි ඊට පස්සේ ඔයාලට පේනවා ඇති කනෙක්ට් වෙලා තියෙනවා මෙතන. හරි මම දැන් මේ LED එක ඉස්සෙල්ලා turn on කරන්න. හරි මෙහෙම turn on කරා. ඊට පස්සේ මෙහෙම ක්ලික් කරාන් පස්සේ ඔයාලට පේනවා ඇති අපේ බල්බ් වල කලර් එක වෙනස් වෙනවා. ඉතින් මේ විදිහට අපිට කැමති පාටක් දෙන්න පුළුවන් pixel LED වලට. රතු පාට විතරක් දෙන්න. මට පේන රතු පාට විතරක් පත් වෙනවා. මෙන්න මේ වගේ රෝස පාටක් දුන්නාම රෝස පාට විතරක්. ඒ වගේම කහ පාට දුන්නාම කහ පාට පත් වෙනවා. අපිට මෙතනත් වෙනස් කරගන්න පුළුවන් අපේ කලර් එක. මේ විදිහට වෙනස් වෙනවා වලට පේනවා ඇති. එතකොට රතු පාට නිල් පාට එකතු වෙලා හැදෙන පාටක් වෙනවා. ඊට පස්සේ කොළ පාටත් ටිකක් මේ මික්ස් කරාන් පස්සේ ඕන කොළ පාට විතරක් මෙහෙම දැම්මහම වැඩි පැත්ත කොළ පාටට එනවා. ඉතින් ඒ වගේ මෙන්න මේ කලර් වීල් එකෙන් පුළුවන් අපිට අවශ්‍ය පාට සිලෙක්ට් කරන්න මේ විදිහට. හරි. ඉතින් ඔන්න විදිහට අපිට පුළුවන් මේක මේ විදිහට සිලෙක්ට් කරලා අපිට පුළුවන් pixel LED control කරගන්න අපේ ෆෝන් එකේ. ඉතින් මෙතනින් off කරන්න පුළුවන්. ඒ වගේ ආයෙ නැවත ඉබ්බෙන් පස්සේ නැවත ඔබලා ආයෙ මෙහෙම එකක් අපි සිලෙක්ට් කරාන් පස්සේ ඒක තමයි ඉස්සෙල්ලාම වැඩ කරන්න ගන්න. ඉතින් ඔන්න විදිහට තමයි අපි අපේ ෆෝන් එකෙන් කොහොමද pixel LED control කරන්න කියලා ඔයාලට කියලා දෙන්න තමයි උඹනා වුනේ. ඉතින් මේ විදිහට තමයි අපි pixel LED අපේ ෆෝන් එකෙන් Bluetooth හරහා control කරන්නේ. හරි ඔයාලා දකින්න ඇති අපි කොහොමද pixel LED Bluetooth හරහා control කරන්නේ අපේ ෆෝන් එකෙන්ම. ඉතින් ඔන්න මම වීඩියෝ එක සම්පූර්ණයෙන්ම කියා දුන්නා කොහොමද මේක වෙන්නේ. ඒ වගේ මේක setup කරගන්නට ඒ වගේම app එක install කරලා අපි වැඩ කරන්නේ කොහොමද. ඉතින් මේ හැම දෙයක්ම මම ඔයාලට වීඩියෝ එකත් කරලා පෙන්නුවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ pixel LED වැඩ මේ විදිහට control කරගැනීමේ හැකියාව මේ Arduino වලින්. ඉතින් ඔන්න මම වීඩියෝ එක සම්පූර්ණයෙන්ම ඔයාලට කියලා දුන්නේ මේක සම්බන්ධව. ඉතින් මොන හරි ප්‍රශ්නයක් ආවොත් එම් පහල කමෙන්ට් එකක් දාන්න මම අනිවාර්යයෙන්ම reply කරන්න. ඉතින් මගේ Arduino tutorial list එකේ ගොඩක් Arduino tutorial තියෙනවා. Arduino අලුතින් ඉගෙන ගන්න කෙනෙක්ට ඒ වගේම Arduino සම්බන්ධ ගොඩක් project කරලා තිනවා. ඒ වගේම electronic project ගොඩක් මම මේ channel එකේ කරලා තිනවා. ඉතින් ඔයාලට ඒක ඔක්කොම බලන්න පුළුවන්. ඔයාලා දැම්ම ගිහලා search කරන්න Thisara bro කියලා YouTube එකේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට පහලට පෙන්නුම් කරනවා මම කරපු මෙතෙක් වීඩියෝ. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ දැනුම බෙදා ගන්න. ඒ වගේම මගේ මේ වීඩියෝ share කරලා යාළුවොත් එක්ක දැනුම බෙදා ගන්න පුළුවන්. ඉතින් Facebook එකේ invite එකක් දාන්න Thisara bro කියලා. ඒ වගේම Instagram එකේ follow කරන්න. ඒ වගේම YouTube එකේ Thisara bro channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් යාළුවනේ තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබම සුබ දවසක්.